Hey my dear lovely students, what's up? So welcome back to your Wow English. අද lesson එකේදී මම කතා කරනවා seem සහ seem like කියන මෙන්න මේ words අපි කොහොමද use කරන්නේ කියලා. දැන් මේක seems එහෙමත් නැත්නම් seems like කියලා use වෙන අවස්ථාවකුත් තියෙනවා. ඔයාලා දන්නවා present tense එකේදී අපිට තියෙන singular pronoun එකක් නම් අපි අනිවාර්යෙන් verb එකේ අගට s එකතු කරලා third person singular විදිහට convert කරන්න ඕන. ඒ නිසා තමයි seem සහ seem like කියන එක seems සහ seems like කියලත් අපි use කරන්නේ. දැන් අපි මුලින්ම බලමුකෝ කොහොමද සහ මොන වගේ අවස්ථාවන් වලදීද අපි මේ seem සහ seem like use කරන්නේ කියලා. We use this seem and seem like to guess something which is difficult to confirm and check. අපි මොනවා හරි guess කරද්දී අපිට යම්කිසි දෙයක් confirm කරගන්න, තහවුරු කරගන්න අමාරුයි නම් අපි යම්කිසි guess කිරීමක් කරනවා, අනුමාන කිරීමක් කරනවා. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී අපිට මේ seem එහෙමත් නැත්නම් seem like use කරන්න පුළුවන්. එහෙනම් guess කිරීමක් තමයි මෙතන වෙන්නේ. අපිට confirm කරගන්න අමාරුයි, තහවුරු කරගන්න අමාරුයි. ඒ නිසා මෙතනදි වෙන්නේ guess කිරීමක්, අනුමානයක් තමයි මෙතනදි වෙන්නේ. අපි මුලින්ම බලමුකෝ seem use කරන්නේ මොන වගේ අවස්ථාවන් වලදීද කියලා. So we can use this seem before an adjective. Adjective එකකට කලින් අපිට seem use කරන්න පුළුවන්. For example, I seem tired. මට මහන්සි වගේ. I seem tired. මෙතන මේ tired කියලා කියන්නේ adjective එකක් අගට ed එකතු කළා කියලා ඒක verb එකක් එහෙම නෙමෙයි මෙතන tired කියලා කියන්නේ මහන්සි කියන අදහසනේ. එතකොට මේක adjective එකක්. එහෙනම් බලන්න adjective එකට කලින් seem use කරලා තියෙනවා. I seem tired. මට මහන්සි වගේ. She seems to be nervous. She seems to be nervous. අය කලබලෙන් වගේ. She seems to be nervous. එයා කලබලෙන් වගේ. She seems to be nervous. Nervous කියලා කියන්නේ මෙතන adjective එක. nervous වලට කලින් to be වලටත් කලින් seem use කරලා තියෙනවා. මෙතනදී seems වෙලා තියන්නේ ඇයි? she කියලා කියන්නේ singular pronoun එකක්. ඒ නිසා verb එකේ අගට අපි s use කරන්න ඕන නිසා තමයි seem කියන verb එකේ අගට s use කරලා තියෙන්නේ. Oh, he seems a handsome boy. ඔහු හරි කඩවසම් කොල්ලෙක් වගේනේ. එහෙම ඔයාලා කියන අවස්ථාවන් තියෙනවනේ. ඒ වෙලාවට කියන්නේ he seems a handsome boy. මතක තියාගන්න අපි boys ලට beautiful කියලා එහෙම කියන්නේ නැහැ. girls ලට නම් කියනවනේ she's beautiful. හැබැයි boy කෙනෙක්ට අපිට කවදාවත් ලස්සනයි කියන්න බෑ. he is handsome. ඔහු කඩවසම් කියලා කියන්නේ. ඔහු ලස්සනයි කියලා අපි සිංහලෙන් කියනවා වුණාට අපි he is beautiful කියලා කියන්නේ. he is handsome කියලා තමයි අපි use කරන්නේ. ඒකත් මතක තියාගන්න. Next example, Jane seems happier these days. මෙතනදී happier, happy කියන adjective එකට IER අගට use කළා, y අයින් කළා, IER අගට use කළා comparative එක හදලා තියෙනවා. She seems happier. ඒ කියන්නේ වෙනදටත් වඩා එයා සතුටින් වගේ these days මේ දවස්වල. She seems happier these days. ඇය වෙනදටත් වැඩිය සතුටින් වගේ මේ දවස් ටිකේ. මේ seem යෙදෙන phrase එකක් තියෙනවා. මේක හරි common phrase එකක්. මේ phrase එක නිතරම use කරලා ගොඩක් වෙලාවට කතනයේදී, ඒ කියන්නේ අපේ spoken English වලදී මෙන්න මේ phrase එක use කරලා communicate කරන අවස්ථා තියෙනවා. ඔයාලා මේ phrase එක අහලා තියෙනවද බලන්නකෝ. It seems as if. It seems as if. අපි මේ phrase එක use කරන්නේ එයා මෙන්න මේ වගේ කියලා කියන්න. මම කෙනෙක්ව දැකලා කියනවා එයා නම් එයාගේ මේ දුක්ඛදායක අතීතය ගැන හිතලා දුක් වෙනවා වගේ. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී එයා දුක් වෙනවා වගේ කියලා අපි guess කරනවා. ඒ වගේ අවස්ථාවන් වලදී ඔයාලට කියන්න පුළුවන් it seems as if she regrets about her miserable past. It seems as if she regrets about her miserable past. බලන්න එහෙනම් මේ it seems as if කියන එක වෙනස් වෙන්නේ නැහැ. The rest of the sentence තමයි වෙනස් වෙන්නේ. ඊට පස්සේ එතනින් එහාට තමයි වෙනස් වෙන්නේ. It seems as if she regrets about her miserable past. දැන් මෙතන she regrets about her miserable past කියලා කියන්නේ ඒක නිකන් අර independent clause එකක් වගේ නේද? ඒක හරි තනි වාක්‍යයක්, complete sentence එකක් වගේ. එහෙනම් it seems as if වලට පස්සේ අපිට complete sentence එකක් තමයි join කරන්න ඕන. Next example එකත් බලන්න. It seems as if my friend is having a problem. මගේ යාළුවා ප්‍රශ්නකින් වගේ. හැබැයි මම මෙහෙම direct කිව්වොත් my friend is having a problem. මගේ යාළුවට ප්‍රශ්නයක් තියෙනවා. එයා මට කියලා තියෙනවා. නිසා මම දන්නවා එයා ප්‍රශ්නක ඉන්නේ කියලා. My friend is having a problem. හැබැයි මෙහෙම කියනකොට
It seems as if my friend is having a problem කිව්වොත් මගේ යාළුවා මට කිව්වේ නැහැ යා ප්‍රශ්නකින් ඉන්නේ කියලා. නමුත් මට යාගේ behavior එකත් එක්ක ඒ හැසිරීමේ හැම දෙයකම හිතෙනවා එයා මොකක් හරි ප්‍රශ්නකින් ඉන්නේ කියලා මට හිතෙනවා. නිකන් ප්‍රශ්නකින් වගේ ආයිනේ. මම ගෙස් කිරීමක් තමයි එතන කරන්නේ නේ. බලන්න it seems as if කියන phrase එක use වෙලා තියෙන විදිහ මෙතන. ඊගාවට තියෙනවා seem like එහෙමත් නැත්නම් singular pronoun එකක් යෙදෙනවා නම් අගට s එකතු වෙලා seems like වෙනවා. අපි seem like එහෙමත් නැත්නම් මේ seems like use කරනවා before a noun phrase. noun phrase එකකට මුලින්. noun phrase එකක් කියලා කියන්නේ මොකක්ද? මේ example එක බලන්නකෝ. She seems like a married woman. ඇය විවාහුණු කාන්තාවක් වගේ. මෙතනදී married woman කියලා කියනවා. She seems like a married woman. බලන්න seems like වලට පස්සේ a married woman කියලා use වෙලා තියෙන්නේ. married කියලා කියන්නේ adjective එකක්. හැබැයි woman කියන්නේ noun එකක්. හැබැයි මෙතන a married woman කියලා ගත්තාම මේ complete මේ phrase එකම ගත්තාම a married woman කියන මේ සම්පූර්ණ කොටසම ගත්තාම විවාහ වුණ කාන්තාවක් කියලා කිව්වහම married woman කිව්වහම ඒක සම්පූර්ණ එකම noun එකක්නේ. අන්න ඒකට තමයි අපි noun phrase එකක් කියලා කියන්නේ. එතකොට මේ noun phrase එක ඇතුලේ adjective එකක් සහ noun එකක් තියෙනවා. අන්න ඒ වගේ noun phrase එකකට කලින් අපිට පුළුවන් seem like එහෙමත් නැත්නම් seems like use කරන්න. තවත් example එකක් බලමුකෝ. It seems like the best place. මෙතනදී the best කියන එක adjective එකක් විදියට ක්‍රියා කරනවා. superlative adjective එකක් විදියට place කියන්නේ noun එක. එතකොට මේ the best place හොඳම ස්ථානය කිව්වහම ඒක සම්පූර්ණයෙන්ම ගත්තාම ඒක හොඳම ස්ථානය කිව්වහම ඒක noun එකක්නේ. එතකොට මේකට අපි noun phrase එකක් කියනවා. මේ noun phrase එක ඇතුලේ adjective එක අපේ superlative එක the best සහ place කියන noun එක ඇතුළත් වෙලා තියෙනවා. ඒකයි noun phrase එකක් කියලා කියන්නේ. එහෙනම් මේ noun phrase එකට කලිනුත් seems like use වෙලා තියෙනවා. මේක මේ seem like use කරන තවත් විදිහක් අපි කොහොමද කියන්නේ ඔහුට ඉක්මනටම තරහ යනවා කියලා. He gets angry easily. He gets angry easily. ඔහුට ඉක්මනටම තරහ යනවා වගේ කියලා කොහොමද කියන්නේ? He seems like he gets angry easily. He seems like he gets angry easily. ඔහුට ඉක්මනටම තරහ යනවා වගේ. He seems like he gets angry easily. හරිම ලේසි. මම කියනවා they are going to leave the country. ඔවුන් රට හැර යනවා. හෙට ඔන්න යාලා රට හැර යනවා. ඒක ස්ථිරයි, ඒක certain. මම දන්නවා යාලා රට යනවා කියලා. එතකොට මට ඒ දේ confirm. මට ඒ දේ හරි සහතිකව කියන්න පුළුවන්. නේද? confirmation එකක් දෙන්න පුළුවන්. හැබැයි හිතන්න මගේ neighborsලා රට යන්න වගේ යාලා bags pack කරනවා. හැබැයි යාලා මට කිව්වේ නැහැ යාලා රට යනවා කියලා. ඒ නිසා මම හරියට දන්නේ නැහැ. යාලා bags pack කරනවා. ওই දේවල් නිසා යාලා හරි busy නිසා මට හිතෙනවා යාලා නිකන් රට යන්න වගේ කියලා. ඔවුන් නිකන් මේ රට යන්න වගේ. කියන්නේ රට හැර දාලා යන්න වගේ. අපේ රට හැර දාලා වෙන කොහෙට හරි යන්න වගේ. එතකොට අපි guess කිරීමක් කරන්නේ. ඒ වගේ වෙලාවට ඔයාලට කියන්න පුළුවන් they seem like. මොකද ඔවුන්නේනේ නිසා they seem like they're going to leave the country. They seem like they're going to leave the country. මම කියනවා I think it will rain. මම හිතනවා වහිවි කියලා. I think it will rain. ඕකම අපිට seem use කරලා කියනකොට අපිට කියන්න පුළුවන් it seems like it will rain. It seems like it will rain. වහින්න වගේ. වහිවි. It seems like it will rain. වහින්න වගේ. වහිවි. It seems like it will rain. බලන්න මේ intonation එක අපි කොහොමද එක එක අවස්ථාවන් වලදී use කරන්නේ කියලා. ඔයාලා කතා කරනකොට ඒ ඔයාලගේ තියෙන්න ඕන meaning එක sentence එකේ තියෙන meaning එක ඔයාලගේ expressions වලින් ඔයාලගේ හඬෙන් එළියට දෙන්න උත්සාහ කරන්න. I think he is nice. මම හිතනවා ඔහු හොඳයි කියලා. I think he is nice. ඕකම seems use කරලා කිව්වොත් කොහොමද? He seems like he is a nice man. එහෙමත් නැත්නම් he seems like he's nice. හරිම ලේසි මේ seem සහ seem like use කරන විදිය. ගොඩක් අපි communicate කරද්දි කෙනෙක් එක්ක යම්කිසි guess කිරීමක් කරද්දි මේ seem සහ seem like ගොඩක් වෙලාවට use කරනවා. native speakersලා ගොඩක් වෙලාවට එයාලගේ conversations වලදී නිතරම use කරන යම්කිසි දෙයක් guess කරන්න. ඒ නිසා මේ conversation pattern එක ඔයාලා මතක තියාගන්න. යම්කිසි guess කිරීමක් කරනවා නම් ඔයාලට confirmation එකක් තහවුරු කිරීමක් දෙන්න බැරි නම් මෙන්න මේ seem සහ seem like use කරන්න පුළුවන් මම කියපු විදිහට. So guys, comment your own example sentences in the comment section. Then I can check your examples. So that's it guys. See you soon in my next videos. Lots of love for you. Bye bye.